සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. මේ දවස්වල ජනප්‍රිය වෙලා තියෙන TikTok trending එක රන් කෙවිට song එකේ TikTok එක හදන විදිය අරගෙන මම ආවා මෙන්න ඔයාලටත් එක්ක. හරි. ඔයාලා මුලින්ම කරන්න description එකේ තියෙන link එකකින් ගිහිල්ලා මෙන්න මේ වීඩියෝ එකට ඔයාලා එයි. මේකේ මේ share කියන එක ඔබලා මෙන්න මේ download button එක දීලා මේ වීඩියෝ එක ඔයාලගේ phone එකට ඉස්සෙල්ලාම ඔයාලා download කරගන්න. මෙන්න මේ විදිහට මේ වීඩියෝ එක ඔයාලගේ phone එකට download කරගන්න. ඊට පස්සේ ඔයාලා මේ වීඩියෝ එකේ අයින තියෙන මේ CapCut Pre Video Editor කියන එක තියෙන්නේ. ඔයාලා අන්න ඒක උඩ එක සැරයක් ටච් කරගන්න. ඒක උඩ එක සැරයක් ටච් කරගත්තාම මෙන්න මේ විදිහට දැන් පෙන්වන විදිහට තැනකට ඔයාලා එනවා. එතනට ආවට පස්සේ ඔයාලා මේ use template in CapCut කියන එක උඩ ටච් කරගන්න ශනිකව. ඒක උඩ ටච් කරගත්තාම මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට පේන්නේ. හරි. ඔයාලා මෙතනට ආවට පස්සේ ඔයාලට මෙතන පල්ලෙහා පේනවා use template කියලා එකක් තියෙනවා. ඔයාලා use template කියන එක උඩ එක සැරයක් ටච් කරගන්න. ඒක උඩ ටච් කරගත්තාම මෙන්න මේ විදිහ තැනකට තමයි එන්නේ. මෙතන ඔයාලගේ ෆෝන් එකේ වීඩියෝස් ෆොටෝස් පෙන්නනවා. මෙතන එහා පැත්තේ ඔයාලගේ ෆෝන් එක උඩ පෙන්නයි ෆොටෝස් කියලා එකක්. ඒක උඩ ටච් කරලා ඔයාලට දැන් මේ වීඩියෝ එක හදා ගන්න ඕන ෆොටෝ තුනක් සිලෙක්ට් කරගන්න ඕනේ. මම මේ විදිහට මගේ ගැලරියෙන් දැන් මේ වීඩියෝ එක හදා ගන්න ඕන. ඔයාලට මුලින් පේන්න තිබුණු වීඩියෝ එක තිබුණේ. ඒ වීඩියෝ එක හදා ගන්න ඕන ෆොටෝ තුන මම දැන් මේ සිලෙක්ට් කරගන්නවා. මේ විදිහට සිලෙක්ට් කරගෙන මේ next කියන එක ඔයාලා දෙන්න. ඒක දුන්නාම මෙන්න මේ විදිහ තැනකට තමයි එන්නේ. හරි. දැන් මේ විදිහට ඒකට දාන්න ඕන ඉෆෙක්ට් එක ඔටෝ ඇඩ් වෙලා මේ විදිහට වීඩියෝ එක හැදෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතන මේ උඩ export කියලා එකක් තියෙන්නේ. ඔයාලා ඒක උඩ එක සැරයක් ටච් කරගන්න. ඒක උඩ ටච් කරගත්තාම මෙන්න මේ විදිහට දැන් මේ වීඩියෝ එක export වෙන්න මේ විදිහට පල්ලෙහෙන් තියෙන export without watermark කියලා. ඔයාලා ඒක උඩට එක සැරයක් ටච් කරගන්න. ඒක උඩ එක සැරයක් ටච් කරගත්තාම මෙන්න මේ විදිහට වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙන්න පටන් ගන්නවා. හරි. මේ වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙනකම් මම ඔයාලට පොඩි දෙයක් කියන්නම්. මම කලින් වීඩියෝ වල ගොඩක් දෙනෙක් දාලා කමෙන්ට් කරලා තිබුණා. මම description එකේ දාලා තියෙන link එකෙන් ගියාම කෙලින්ම TikTok එකේ වීඩියෝ එකට යන්නේ නැහැ නේ කියලා. ඒකේ හේතුව තමයි ඔයාලා මේ link එක ටච් කරලා ගිහම ඔයාලගේ browser app එකෙන් ඒක open වෙනවා නම් එතන ඔයාලට උඩ තියෙන open TikTok open app කියලා. ඒක ඔඩ ඔයාලගේ සැරයක් ටච් කරගන්න. එතකොට ඔයාලා TikTok app එකෙන් open වෙයි. එතකොට ඔයාලට අර විදිහට CapCut කියන link එක වීඩියෝ එකේ තියෙනවා. එතකොට ඔයාලට ඒකෙන් ඔබලා මේ template එකට දාගන්න ඕන ඒවා ටික දාගන්න පුළුවන්. හරිද? ඒ ගැන ඔයාලට ප්‍රශ්න තිබ්බොත් ආපහු මට කමෙන්ට් කරන්න. හරි. මේ විදිහට මේ වීඩියෝ එක්ස්පෝර්ට් වුණාට පස්සේ ඔටෝ TikTok එකට යනවා. TikTok එකට ගියාට පස්සේ ඔයාලා ආපහු මෙහෙම ඔයාලගේ ෆෝන් එකේ back button එක ඔබලා back වෙන්න. ඊට පස්සේ මෙතන done දීලා මේ app එකෙන් අයින් වෙන්න. අයින් වෙලා ඉවරලා ඔයාලා home screen එකට ඇවිල්ලා ඔයාලා දැන් කරගන්න ඕන ඔයාලගේ ෆෝන් එකේ CapCut app එක open කරගන්න ඕනේ. ඔයාලා CapCut එක තාම download කරලා නැත්නම් Play Store එකට ගිහිල්ලා CapCut කියලා search කරලා Play Store එකෙන් CapCut app එක download කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට CapCut app එක ඔයාලා open කරගන්න. CapCut app එක open කරගෙන මේ විදිහට මේ new project කියන එක ඔයාලා දෙන්න. ඒක දීලා දැන් අපි export කරගත්තු වීඩියෝ එක තියෙනවානේ. ඔයාලා මේ වීඩියෝ එක gallery-යෙන් තෝරගන්න. select කරගන්න. මේ select කරගෙන මේ වීඩියෝ එක දැන් මේ විදිහට මම තෝරගෙන මේ විදිහට add කියන බටන් එක දීලා මේ වීඩියෝ එක දැන් මම add කරගන්නවා. add කරගෙන ඉවර වෙලා ඔයාලා ඊළඟට කරන්න ඕන දේ තමයි මේ වීඩියෝ එක මෙහෙම වීඩියෝ කුඩ එකපාරක් ඔයාලා ටච් කරන්න. ටච් කරපුවම මේ විදිහට පල්ලෙන් බාර් එකක් එනවා. ඒ බාර් එක මෙහෙම පොඩ්ඩක් පැත්තට ඇදලා මේකේ වොලියුම් කියලා එකක් තියෙනවා. ඔයාලා ඒකේ මේ විදිහට වොලියුම් එක බිඳුවට දාගන්න. බිඳුවට දාලා හරිය ලකුණ දෙන්න. එතකොට මේක මියුට් වෙනවා මේ වීඩියෝ ක්ලිප් එක. ඒ කියන්නේ මේ වීඩියෝ එක්ස්පෝර්ට් වෙද්දී ඇඩ් වෙච්ච සවුන්ඩ් එක අපි අයින් කරලා තියෙන්නේ. හරි. ඊළඟට මෙතන මේ ඔඩියෝ කියන එක දීලා මෙතන ඔයාලා මේ සවුන්ඩ් කියන කොට එක සැරයක් ටච් කරගන්න. එතකොට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මෙතන මේ ෆයිල් වගේ තියෙන මේ කොට එක සැරයක් ටච් කරලා මේ extract sound from video කියන කොට එක සැරයක් ඔයාලා ටච් කරගන්න. ඊට පස්සේ මම ඔයාලට මතකද කිව්වා මුලින් අර මම TikTok එකේ දාලා තියෙන වීඩියෝ එක download කරගන්න කියලා. ඔයාලා මේ වීඩියෝ එක දැන් ඔයාලා gallery හොයාගන්න. ඔයාගෙන ඉවරලා මේ වීඩියෝ එක මම මේ විදිහට හොයා ගන්නවා ඒ ඩවුන්ලෝඩ් කරපු වීඩියෝ එක. ඊට පස්සේ මම මේ වීඩියෝ එකේ තියෙන සවුන්ඩ් එක ඇඩ් කර ගන්නවා දැන්. මෙතන මේ පල්ලෙහා වලට පේන ඇඩ් කියලා බටන් එකක් තියෙනවා මේ වීඩියෝ එක ඇතුළට ගියාම. ඒ ඇඩ් කියන බටන් එක දීලා මේ විදිහට මේ වීඩියෝ එක ඇඩ් කර ගන්නවා. ඇඩ් කරගත්තට පස්සේ මම මේ ඇඩ් කරගත්තු සවුන්ඩ් එක මෙහෙම ආපහු ප්ලේ කරලා බලනවා. ඒ සවුන්ඩ් එකමද කියලා. ඊට පස්සේ ඒක මෙතනින් ප්ලස් මාක් එක දීලා ඒ සවුන්ඩ් එක මේ වීඩියෝ එකට ඇඩ් කර ගන්නවා. හරි. මම මේ විදිහට දැන් මේ වීඩියෝ එකට ඕන රන් කෙවිට song එකේ sound එකත් මේකට add කරගත්තා. හරි. මම දැන් මේ විදිහට play කරලා බලනවා වීඩියෝ එක හරියට play වෙනවද ප්‍රශ්න ගැටලු තියෙනවද කියලා.
හරි ඔයාලට මේකේ තවත් දෙයක් කියන්න ඕන. ඔයාලා මේ ඇඩ් කරන සවුන්ඩ් එකේ TikTok සවුන්ඩ් එක පොඩ්ඩක් දිග වැඩි. ඒ හින්දා ඔයාලා මේ විදිහට සවුන්ඩ් එක උඩ එකපාරක් ක්ලික් කරලා මේ පල්ලෙන් එන ස්ප්ලිට් කියලා එකක් තියෙනවා. ඒ ස්ප්ලිට් කියන එක උඩ එක සැරයක් ටච් කරගන්න. එතකොට මේ වීඩියෝ එක මෙහෙම කොටස් දෙකකට කැඩෙනවා. ඊට පස්සේ මේ අයින් කරන්න ඕන කොටස උඩ ක්ලික් කරලා මේ විදිහට මේ ඩිලීට් කියන එක දීලා සවුන්ඩ් එක ඔයාලා අයින් කරගන්න. හරි. ඊට පස්සේ මේ විදිහට මම දැන් මේකේ මොනිටර් ඇදලා දැන් මේ වීඩියෝ එක අපි සම්පූර්ණයෙන් හදාගෙන ඉවරයි. හරි ඉතින් මම මේ විදිහට උඩ ඊතලේ ඔබලා මේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්නවා. ඔයාලට මේ වීඩියෝ එක හදද්දි මොන හරි ප්‍රශ්නයක් ආවොත් ඔයාලා ඒක අපිට කමෙන්ට් කරලා කියන්න. මම ඕන වෙලාවක ඔයාලට සපෝට් එක දෙන්න ඉන්නවා. ඔයාලා දාන කමෙන්ට් වලට මම අනිවාර්යෙන් රිප්ලයි කරනවා. මේ වීඩියෝ එක හොඳයි නම් ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරගන්න. ඔයාලා ගැන මේ වීඩියෝ එක ගැන ඔයාලට හිතෙන අදහස් අපිට කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක ලයික් කරන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙමින් මම සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.